lleno de balearios que diría. අමාත්‍යංශ ලේකම්තුමා, ඒ වගේම සිසුන් ග්‍රාමීය සංවර්ධන සහ සමාජ සෞඛ්‍යලගෙන් වගේම කටයුතු ඇමතුමාගෙන්, ඒ වගේම ජ්‍යෙෂ්ඨ අතිරේකම්තුමන්, ඒ වගේම අතිරේක ලේකම්තුමන් ඇතුළු ආයතන ප්‍රධානීන් ඇතුළු සියලු දෙනාගේම අවසරයි. මම හිතන්නේ ඇත්තටම ලොකු වෙලාවක් මම ගන්න බලාපොරොත්තු වෙන්නේ අවස්ථාව ලැබී ඉස්සරහට කතා කරන්න. සාමාන්‍යයෙන් අපි දන්නවා රජයේ නිලධාරීන් හැටියට ඔබතුමන්ලත්, ඒ වගේම දේශපාලනඥයන් හැටියට අනිත් පාර්ශ්වයටත් මිනිසුන්ගේ බලාපොරොත්තු වෙන්නේ ඇත්තටම මිනිස්සු හැටියට ඒ එයාලගේ සේවා සම්පාදනයේදී ඒක ඉෂ්ට කර ගැනීම සඳහා මේ රටේ ජනතාවට අපිට වගකීමක් තියෙනවා. නමුත් සාමාන්‍යයෙන් මෑත කාලේ විශේෂයෙන් දශක කාලයක් ගත්තොත් දේශපාලනඥයන් හැටියට ඉන්න බොහෝ දෙනෙකුත්, ඒ වගේම සමහරවල් රජයේ නිලධාරීන් හැටියට ඉන්න අතලොස්සකුත් මේ යම් යම් ක්‍රියාකලාපකම් නිසා ජනතාව අතරේ මේ දෙගොල්ලම සම්බන්ධයෙන් එච්චර හොඳ ප්‍රතිරූපයක් නෙමෙයි තියෙන්නේ. එතකොට ඒ සමහරවල්ට අන්නේ ඇති වෙච්ච කලකිරීම හරි තියෙන ඒකත් එක්ක ඇති වෙච්ච යම් හේතු සහ තවත් කරුණ ගණනාවක් නිසා ජනතාව අතර වෙනසකට බලාපොරොත්තුවක් ඇති වෙලා තියෙනවා. ඒ බලාපොරොත්තුව නිසා අපි දෙගොල්ලටම අලුත් අවකාශයක් උදා කරලා දීලා තියෙනවා ජනතාව විසින්ම. සමාජයේ වෙනසක්, ඒ වගේම අපි දෙගොල්ලගෙනම මේ සමාජය තුළ තියෙන ඇති වෙන ආකල්පයේ පිළිබඳ වෙනසක් ඇති කරන්න, ඒ වගේ ඒ හරහා ඒකත් එක්කම පොදුවේ සමාජ පරිවර්තනයක්, ඒ වගේ මිනිසුන්ගේ ජීවිතවල වෙනසක් ඇති කර ගැනීම සඳහා ජනතාව විසින්ම අපි දෙගොල්ලටම අවස්ථාවක් ලබා දීලා තියෙනවා. දැන් අපිට තියෙන අභියෝගය තමයි මේ අවස්ථාව අපි හරියට ග්‍රහණය කරගෙන ඉවරලා මේ මිනිස්සු බලාපොරොත්තු වෙච්ච වෙනස අත්පත් කරගන්නවද, එහෙම නැත්නම් පුරුදු පාරෙම යනවද කියලා. අපි පුරුදු පාර තෝරගත්තොත් ඇත්තටම අපිට සිද්ධ වෙයි මිනිස්සුන්ගේ බලාපොරොත්තු කඩ කරපු අසමත් මිනිස්සු හැටියට ඉතිහාසයට එකතු වෙන්න. හැබැයි අර මේ මිනිස්සු මේ මහජනතාව පොදුවේ අපිට හදලා දීලා තියපු මේ අලුත් අවකාශය අපි තෝරගත්තොත් මිනිස්සුන්ගේ බලාපොරොත්තු ඉෂ්ට කරන අවකාශයක්, ගමන් මාර්ගයක් හැටියට එක පැත්තකින් අපි කවදා හරි දවසක අපේ ජීවිත පිළිබඳ ආයෙත් හැරිලා බලන මොහොතක මිනිස්සුන්ගේ බලාපොරොත්තු වෙනුවෙන් යමක් කරපු මිනිස්සුන් හැටියට අපේ ජීවිත ගැන අපිට ප්‍රතිචාරයක් දෙන්න පුළුවන් වෙයි. ඒ වගේම මහජනතාවත් යම්කිසි අදහසක් අපි දෙගොල්ලා ගැනම ඇති කරගනි. ඒ වගේම සමහරවිට අපි වටා පිටාවෙ ඉන්න අපි හිතමු අපේ දුවා දරුවා කවදා හරි දවසක හිතයි අපේ අම්මා තාත්තට සමාජයේ විසින් මේ රටේ මහජනතාව විසින් හදලා දුන්න අවකාශය නිවැරදිව ඉෂ්ට කරන්න
ඒ වගකීම ඉෂ්ට කරන්නේ යම් කිසි කාර්යභාරයක් කරයි. ඒ හේතුව නිසා, ඒ හැඟීම නිසාම ඒ අපේම දුව දරුවන්ට අපි ගැන තියෙන ගෞරවය, ආදරය තව වැඩි වෙන්න පුළුවන්. ඒ වගේම අපේ ඥාති මිතුරුන් සිල් දාම අතර කිසියම් විදියක ගෞරවයක් අත්පත් කරගත්ත මිනිස්සු හැටියට අපි අපිට යමක් අත්පත් කරගන්න පුළුවන්කම ලැබේ. ඒ නිසා අපි හිතනවා අපි දෙගොල්ලට උදව් වෙලා අන්නේ කාර්යභාරය ඉෂ්ට කර ගැනීම සඳහා ලොකු කාර්යභාරයක් තියෙයි කියලා. විශේෂ හැටියට ගත්තොත් මම හිතන්නේ නෑ සාපේක්ෂව මෙතන අවුරුදු ගණනාවක්, ඒ වගේම සමහරවිට දශක ගණනාවක් මේ ක්ෂේත්‍රය තුළ අත්දැකීම් තියෙන අය ඉදෙද්දී සාපේක්ෂව ආධුනික මම වගේ කෙනෙක් ගොඩාක් විස්තර කතා කරන්න පුළුවන්ක් තියෙනවා කියලා. නමුත් අපි දන්නවා මේ විෂය නාගරික සංවර්ධනය ගත්තොත් රටක ජනතාව ජීවත් වෙන ස්වභාවය නිර්ණය කරන්න පුළුවන් ඒක පිළිබිඹු කරන ක්ෂේත්‍රයක් ඇටියට. ඒ වගේම නිවාස ක්ෂේත්‍රය ගත්තොත් ඒ රටේ ජීවත් වෙන මිනිසුන්ගේ ජීවිත තියෙන කොයි වගේ තැනකද කියලා කෙනෙකුට හඳුනා ගන්න පුළුවන් ක්ෂේත්‍රයක්. ඒ නිසා අපි හැමෝටම වගකීමක් තියෙනවා මෙන්න මේ ඒක ඉහළ තැනකට ඔසවා තබන්න. මම දන්නවා ඔබ සියලු දෙනාම මේ සඳහා අවශ්‍ය සහයෝගය අපිට ලබා දෙයි කියලා. ඇත්තම මෙතෙන්දී මහජනතාව අපිට ලොකු දේවල් බලාපොරොත්තු වෙන්නේ නැහැ. අපේ මේ මහජන සේවා සම්පාදනයේදී ප්‍රධාන වශයෙන් මහජනතාව හැටියට ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන දෙයක් තමයි කිසියම් විදිහක සැලසුමක් ඇතුව ඒ සේවා සම්පාදනය අපි කරනවාද කියලා එක අංකයක. ඒකත් එක්ක කොයිතරම් දුරට කාර්යක්ෂමව මේ මහජන සේවා සම්පාදනය කරන්න අපි කටයුතු කරනවාද කියන එක. ඒ වගේම අපේ සේවා සම්පාදනය කොයිතරම් දුරට අදූෂිත එකක්ද කියන එක විශේෂයෙන් මූල්‍ය පැත්තෙන්, එහෙම නැත්නම් හිතවත්කම්, එහෙම නැත්නම් වෙනත් ඥාති සම්බන්ධතා හෝ වෙනත් සම්බන්ධතාවලින් තොරව අපි කොයි විදියට අදූෂිතව මේ සේවා සම්පාදනය කරනවාද කියන එක. ඒ වගේම අපේ මෙන්න මේ මුළු කාර්යයන්වලදී කොයිතරම් විදියට ඵලදායි විදියට අපි අපේ සේවා සම්පාදනය කරනවද කියන එක තමයි මිනිස්සු අපෙන් බලාපොරොත්තු වෙන දේ. ඉතින් මේ බලාපොරොත්තු ඉෂ්ට කරන්න ඕගොල්ලොත් අපි දෙගොල්ල එකතු වෙලා වැඩ කරන වෙලාවක අපි අපේ පැත්තේ විශේෂයෙන් ප්‍රතිපත්ති මෙහෙවන්නන් හැටියට, ප්‍රතිපත්ති සම්පාදකයන් හැටියට ඔබතුමන්ලගේ ඔබතුමියන්ලගේ වෘත්තීය අභිමානයට, ඒ වගේම වෘත්තීය ස්වාධීනත්වයට කිසිම ලෙසකින් හානියක් නොවන විදියට කටයුතු කරන්න අපි ඒක සාර්ථක කරනවා. ඒ සහතිකයත් එක්ක අපි බලාපොරොත්තු වෙන්නේ ඔගොල්ලෝ අපි හැමෝම එකතු වෙලා රජයේ නිලධාරීන් හැටියට, ඒ වගේ ප්‍රතිපත්ති මෙහෙවන්නන් හැටියට අපි දෙගොල්ලම එකතු වෙලා මේ රටේ මිනිස්සු බලාපොරොත්තු වෙච්ච සමාජ වෙනස ඇති කරලීම සඳහා අපි කටයුතු කරමු කියලා. ඒ සඳහා ඔබතුමන්ලගෙන් ඔබතුමියන්ලගෙන් හොඳ සහයෝගයක් බලාපොරොත්තු වෙනවා. එහෙම කියලා මම නිහඬවම බොහොම ස්තුතියි. මෙහෙමයි දැන් අතරම විශේෂයෙන් ෆ්ලැට් සම්බන්ධයෙන් තියෙන ප්‍රශ්න ඔබතුමා අහන ප්‍රශ්නේදී ඒවා තුළ තියෙන සේවාවන් කොයිතරම් දුරට කාර්යක්ෂමද, ඒ වගේම ඒ දේවල් අර ගුණාත්මක මට්ටමට කොයිතරම් දුරට තියෙනවද කියන ප්‍රශ්නේ තමයි මහජනතාව අතර ඒ විශේෂයෙන් නිවැසියන්ගේ අතර තියෙන ප්‍රශ්න. එතකොට මම අර කලින් කිව්වා වගේ මේ මිනිස්සු ජීවත් වෙන විදිය, ජීවත් වෙන ස්වභාවය ඉහළට නැංවීම තමයි ඇත්තටම අපෙන් බලාපොරොත්තු වෙන්නේ. අපි ඒ සඳහා ඒ ප්‍රශ්න හොඳට අඳුරගෙන, ඒ වගේම ඒ අර ඒ ඔවුන්ගේ ජීවන තත්ත්වයේ ඒ ජීවන පරිසරය ඉහළ නැංවීම සඳහා කටයුතු කරන්න අපි අදහස් කරනවා. ඒ සඳහා අවශ්‍ය වෙන ඉස්සෙල්ලම අපි මෙතන තියෙන ගැටලු, ඒතර තියෙන බාධාවන් මොනවද, ඒ සම්බන්ධයෙන් අපිට කිසියම් විදියක ව්‍යුහාත්මක වෙනස්කම් ඇති කරන්න ඕන නම්, ඒ වගේම කිසියම් විදියක පවතින නීති රාමුවන් වල හෝ වෙනත් රාමුවන් වල කිසියම් වෙනසක් ඇති කරන්න ඕන අවශ්‍ය නම්, ඒ සියල්ල ඇති කරමින් අවසානයේදී මහජනතාවට හොඳ ජීවිතයක් ඒ ප්ලැට්ස් වල සහ අනිකුත් නාගරික පරිසරය තුළ ඇති කරලීම සඳහා තමයි ඇත්තටම අපි තියෙන සැලසුම. පොදුවේ ඇත්තටම සලකා බලද්දී කේවල නිවාසවලට වඩා
වඩා සේවාවන් සම්පාදනය කරන්නත් අනිත් කාරණාවලද පහසු ප්ලැට් තමයි. නමුත් අපිට අමතක කරන්න බැහැ මේ රටේ සංස්කෘතිය තුළ තමන්ගේ නිවසක් පිළිබඳ අයිතිය, තමන්ගේ ඉඩමක් පිළිබඳ අයිතිය මිනිසු පහසුවෙන් අත්හරින්නේ නැහැ. ඒ නිසා මේ දෙක හරියට කළමනාකරණය කරලා වඩා හොඳ සේවාවන් ලෝකේ වෙනස් වෙලා තියෙනවා. සමහරවිට මිනිසුන්ගේ ආකල්පත් යම් ප්‍රමාණයක වෙනස් වෙමින් පවතිනවා. මේ දෙක අතර සමතුලිතයක් අරගෙන වැඩ කටයුතු කරන්න අපිට කිසියම් කාලයක් යයි. ඒ කාලය අරගෙන අවසානයේදී මිනිසුන්ගේ ආකල්පවලත් යම් කිසි වෙනසක් ඇති කරමින් ඇති කරගනිමින් ඒ පිළිබඳ විශ්වාස මොකද ඔවුන්ගේ ප්‍රධාන ප්‍රශ්නේ තියෙන අර සමාජ ආරක්ෂාව තමයි තියෙන ආරක්ෂාව පිළිබඳ ප්‍රශ්නේ. ඒ කියන්නේ සමාජයේ තුල තියෙන පිළිගැනීම සහ ආරක්ෂාව. ඒක තමයි අර නිවසක දේවල පිළිබඳ අයිතිය ගැන කවුරුත් කතා කරන්නේ. මේක මේ ආකල්පයේ යම් බල වෙනසක් ඇති කරමින් ඒ සමාජ ආරක්ෂාවත් පුද්ගලයන්ගේ ආරක්ෂාවත් තහවුරු කරමින් කටයුතු කරන්න අපි අනිවාර්යෙන්ම පෙළඹෙනවා. කටයුතු සඳහා සැලසුම් ස්ථාපිත වෙනවා. දැන් සෑම රජියම්ම කටයුතු කළේ නිවාස ඇත්තටම නිවාසයක් කියලා කියන්නේ ඒ කියන්නේ සාධාරණ පරිසරයක් තුළ නිවසක් තුළ ජීවත් වීම කියලා කියන්නේ මිනිස්සුන්ගේ අයිතිය. ඒ පරිසරය ඒ අයිතිය හදලා දෙන්න සමහරවිට අපිට ඔවුන්ගේම පුද්ගලික නිවසක් ඒ සඳහා ජීවත් වෙන්න අවස්ථාව හදලා දෙන්න පුළුවන්. එහෙම නැත්නම් අර මහල් නිවාස තුළ සාධාරණ පරිසරයක් ඇති කරමින් කටයුතු කරන්න පුළුවන්. ඒතර මේ අවස්ථා දෙක සඳහාම අවසානයේදී මේ දෙකෙන් මහ ජනතාව සර් කැමැත්තෙන් පුද්ගලික කැමැත්ත අනුව මොකක් තෝරගත්තත් මොන අවස්ථාව තෝරගත්තත් ඒ පරිසරය තුළ ඒ අවස්ථාව සඳහා රජය හැටියට ඒ වගේම මේ අමාත්‍යාංශය හැටියට ඒ සඳහා පරිසරය සකස් කරන්න අපි කටයුතු කරනවා. දැන් විශේෂයෙන්ම අභිදේත ආයතනය තමයි ලංකාවේ පොලිස් පිළිනුන කියන දැන් ඔබතුමාලා පොලිසියෙන් තොරගන්න තමයි ඔබතුමාලා පොලිස් කරනවාද කියලා සතතුල ඒක තමයි මම කියන්නේ. අපේ රටේ දේශපාලනයක් බහුතරයක් කරපු පහුගිය කාලවල වල තිබිච්ච කරපු වැඩ නිසා තමයි ඔනොයිස් ආකල්පයේ දේශපාලනඥයන් සම්බන්ධයෙන් තියෙන්නේ. ඇතර මිනිස්සු මහජන වර්ම අපිට දීලා තියෙන්නේ මේ ආකල්පයේ වෙනස් කරලීම සඳහා, ඒක ක්‍රියාවෙන් වෙනස් කරලීම සඳහා අපිට අවස්ථාවක් ලබා දෙන්න. ජාතික ජන බලවේගයේ ආණ්ඩුවක් ඇතුළත් අපි සියලු දෙනාම මිනිසුන්ට පොරොන්දු වෙච්ච කාරණයක් තමයි අපි මෙතුරුණ ක්‍රියාවලිය තුළ අදූෂිත දේශපාලනයක්. මේ දූෂිත දේශපාලනය වෙනුවට අදූෂිත දේශපාලනයක් වෙනවා. ඒතර ඒ අදූෂිත දේශපාලනය කියන දේශපාලන සංස්කෘතියත් එක්ක දේශපාලනඥයන් හැටියට අපි මේ පරිසරය තුළ අර මම අර කලින් කිව්ව අතලොස්සක් නිලධාරීනුත් නිවැරදි වෙමින් කටයුතු කරයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. අපේ අමාත්‍යාංශයේ තුල හෝ පොදුවේ ජනාධිපතිතුමාගේ සාර්ථකත්වය අනුව අපේ රජය තුල දූෂණයට සහ වංචාවට කිසිම අවස්ථාවක් නොදී සීරෝ ටොලරන්ස් එකක් එක්ක කටයුතු කරන්න අපි බලාපොරොත්තු වෙනවා.